හාලේලූයා සෙනසුරාදා පාස්කු ඉරිදා අප ජේසුගේ උත්ථානය විජයග්‍රාහී මාර්ගයට පිවිසීම සිහි කරනවා. උන්වහන්සේ අපට මහ බලාපොරොත්තුවක් ඇති කරනවා, පුතේ දුවේ, මරණය හුදෙක්ම පාලමක් මිස ඒක වේල්ලක් එහෙම නැත්නම් තාප්පයක් නොවන බව. මරණය යනු පාලමක්, එතර කිරීමක් මිස නැවතුම් ලක්ෂ්‍යයක්, තාප්පයක් නොවන බව. එහෙමනම් අපි මැරෙන්න බය වෙන්න ඕනේ නැහැ. මොකද අපි මැරුණොත් තමා ජේසු ගාවට යන්නේ. නොමැරී ජේසු ගාවට යන්න බැහැනේ. ඒ නිසා ඔබ නිතරම මතක තියාගන්න, නොමැරෙන සුළු මිනිස්සු වගේ ජීවත් වෙන්න එපා. උන්වහන්සේ ළඟට යන පාරට අවතීර්ණ වෙන්න. පාස්කු ඉරිදා ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ බලාපොරොත්තුවේ ගමනක නියැලෙන වන්දනාකරුවෙක් වෙන්න. අද දවසේදී ඔබ සැමරීම කරන්න. මොකද මේ තමයි ඔබ කතෝලිකයෙක්, ජේසුගේ අනුගාමිකයෙක් කියන තැනේදී සැමරුමක් කරන්න ඕන තැන. මේ මංගල්‍යයෙන් තමයි ඔබේ මගේ අනුගාමිකත්වය සනිටුහන් වෙන තැන. ඉතින් අද පවුලක් විදිහට ජේසුට ප්‍රශංසා කරන්න, හලෙලූයා කියලා කෑ ගහලා කියන්න, හොසන්නා කියලා කෑ ගහලා කියන්න, ජය වේවා කියලා, මංගල වේවා කියලා කෑ ගහලා කියන්න. ඔබ ජේසුගේ පණිවිඩය ගැලවීම රැගෙන යන උන්වහන්සේගේ සැබෑ අනුගාමිකයෙක් වෙන්න. ඔබට සුබ පාස්කු මංගල්‍යයක්.